Hello, ඔගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා Shenu and Chatu YouTube channel එකට. ඉතින් ඔයගොල්ලෝ මේ වෙනකොටත් දන්නවා අද නම් දාන්න යන වීඩියෝ එක මොකද්ද කියලා. මොකද පොඩි short වීඩියෝ එකක් දැම්මා අද කරන්න යන වීඩියෝ එක සම්බන්ධයෙන් කියලා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අලුතෙන් ඉපදුන බබෙක්ගේ ගුඩු සැවීම, එහෙම නැත්නම් බර්බ් කිරීම සහ අලුතෙන් ඉපදිච්ච බබෙක්ට කිරි දීමේ ටෙක්නික් සම්බන්ධයෙන්. එහෙනම් අපි ඉක්මනට වීඩියෝ එකට යමු. හරි ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන එකෙන් ඉස්සෙල්ලාම අපි කතා කරන්නේ කොහොමද බබෙක්ට හරියට බර්බ් කරන්නේ. එහෙම නැත්නම් ගුඩුස් යවන්නේ කියන කාරණාව ගැන. මොකද්ද මේ ගුඩුස් කියලා කියන්නේ? සාමාන්‍යයෙන් අපි බබෙක්ට කිරි දෙනකොට හරි ටෙක්නික් එකට අපි බබාව තියාගත්තොත් පෙවෙන වාත ප්‍රමාණය අඩුයි. හැබැයි හරි ටෙක්නික් එක ගොඩක් වෙලාවට අපි අතින් ෆලෝ වෙන්නේ නැති හින්දා බබාලට කිරිත් එක්ක යම්කිසි වාත ප්‍රමාණයක් පෙවෙනවා. ඉතින් කිරිවලට අමතරව මේ පෙවෙන වාත ප්‍රමාණය බබාගේ ආමාශයේ තැම්පත් වෙනවා. ඉතින් මේ වාත ප්‍රමාණය දැන් කිරිපොන වේල්වල් ගන්නට වැඩි වෙනකොට බබාගේ බඩේ සාමාන්‍ය සැලකිය යුතු මට්ටමේ වාත ප්‍රමාණයක් පිරෙනවා. ඉතින් ඒක ටික වෙලාවක් යනකොට බබාට හරිම අන්කම්ෆර්ටබල්. ඉතින් ඒ හින්දා තමයි අපි බබාට අනිවාර්යයෙන්ම ගුඩු සැවීම කරන්න ඕනේ. මොකද බබා නිකන් හරි නිදාගෙන ඉන්නකොට එහෙම නැත්නම් අපේ අතේ නොඉන්න වෙලාවකදී යාට මේ ගුඩුස් එක ගියොත් මේ ගුඩුස් එක පිට වෙනවත් එක්කම යම්කිසි කිරි ප්‍රමාණයක් එළියට එන්න පුළුවන්. ඒ වෙලාව අපි ළඟ නොඉන්න වෙලාවක් වුණොත් ඒ පිට වෙන කිරි ප්‍රමාණය ස්මොල්ලි ගිහිල්ලා බබාගේ පෙනහළු වලට ඒ කිරි ගිහිල්ලා බබාගේ ජීවිතය අනතුරේ වැටෙන්න තියෙන අවස්ථාව වැඩි. ඉතින් ඕක තමයි බර්බ් කිරීමේ වැදගත්කම. එහෙම නැතුව බර්බ් නොකර බබෙක් ඔයා තියෙනවා නම් හොඳට මතක තියාගන්න ඔයාගේ බබාගේ ජීවිතේ අනතුරේ තියෙන්නේ කියන එක ගැන. අපි බලමු ඇත්තටම මට බෝනික් එක්ක හොයාගන්න හිටියේ නැහැ. ඉතින් අපේ බබා පුතෙක් හින්දා ටෙඩි බෙයා කෙනෙක් තමයි හිටියේ. මම ටෙඩි බෙයාව ගත්තා ඔයගලන්ට මොඩල් එකක් විදිහට. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද බර්බ් කරන්න කියන එක. මේ ඉන්නේ බබා. හරිද? සාමාන්‍යයෙන් ඉපදුච්ච ගමන් බබෙක්ගේ මේ විදියට බෙල්ල හයිය නැහැ. එයාගේ බෙල්ල කඩාගෙන වැටෙනවා පිටිපස්සට. ඉතින් ඒ හින්දා ඔයා මොන ටෙක්නික් එකකට බර්බ් කරත් බබාගේ බෙල්ලට සපෝට් කරන්න ඕනේ. බබාගේ බෙල්ලට අනිවාර්යයෙන්ම ඔයාගේ සපෝට් එක මෙන්න මේ විදිහට දෙන්න ඕනේ. ඒක තමයි පළමු කාරණාව. අපි බලමු බර්බ් කරන විදි 3-4ක්ම තියෙනවා. අපි බලමු පළවෙනි කොමන් විදිය මොකක්ද කියන එක. කිරිබීලි ඉවරුණාට පස්සේ බබාගේ බඩ අපේ උරහිසට සෙට් වෙන විදිහට උරහිසේ ගෑවෙන විදිහට මෙන්න මේ විදිහට බබාව අල්ලගෙන මෙන්න මේ විදිහට බබාව උඩු අතට බඩේ යට ඉඳන් උඩු අතට මෙන්න මේ විදිහට අත ගන්න එක තමයි පළවෙනි ක්‍රමය. බබාගේ පස්සට සපෝට් එක දෙන්න ඕනේ. මෙන්න මෙහෙම වලට අත ගන්න පුළුවන්. මේ අවස්ථාවේදී බබාගේ ඔළුව තියෙන්න ඕන විදිය ගැනත් අපි චුට්ටක් කතා කරමු. දැන් මේ ටෙඩි බෙයාගේ නම් මට ඔළුව මේ පැත්තට හරවන්න අමාරුයි. බෝනික් එක් වගේ හිටියානම් හරවන්න පුළුවන්. හරවලා ඔයගලන්ට පෙන්වන්න පුළුවන්. හැමතිස්සෙම ඔයා බබාගේ බෙල්ල මෙන්න මේ පැත්තට හැරෙන විදිහට බබාව තියාගන්න. තියාගෙන මෙහෙම ඔළුවෙන් සපෝට් එක දීලා ඔයාගේ ඔළුවෙන් බබාගේ ඔළුවට සපෝට් එක දීලා මේ උඩු අතට තමයි අපි බබාව අත ගන්න ඕනේ. යට අතට නෙමෙයි. උඩ අතට. ගුඩුස් එක පිට වෙන්න ගත වෙන කාලය එක දරුවගෙන් දරුවට වෙනස්. සමහරක් දරුවන්ට ඉතාමත් ඉක්මනින් ගුඩුස් එක පිට වෙනවා. හැබැයි සමහරක් දරුවන්ට විනාඩි 10ක් 15ක් එහෙම නැත්නම් විනාඩි 20ක් යන අවස්ථාත් තියෙනවා. ඉතින් බොක් ගාලා එකපාරටම ඔයාලට සද්දෙට ගුඩුස් එක පිට නොවුනත් විනාඩි 20ක් විතර මෙහෙම තියාගෙන හිටියාම චූටි වාත ප්‍රමාණයක් නම් තියෙන්නේ. ඒක ලොකු සද්දෙට පිට වෙන්නේ නැහැ. එතකොට අපිට ෂුවර් එකක් තියෙනවා විනාඩි 20ක් බබා දැන් කිරිබිල විනාඩි 20ක් හිටියානේ. ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් නැහැ. බබාව මේ විදිහට අරගෙන ඔයාට ඇල කරලා නිදි කරවන්න පුළුවන්. හැමතිස්සෙම බබා නිදි කරනකොට පැත්තට නිදි කරන එක මතක තියාගන්න. බබාට ගුඩුස් එකක් ගියත් නැතත් මුල් මාස කිහිපෙම බබාව පැත්තට නිදි කරවන්න. එයාගේ අනිත් පැත්තට කොට්ටයක් තියලා සපෝට් කරන්න. නැත්නම් එයා අනිත් පැත්තට හැරෙනවා. ඒක තමයි පළවෙනි ගුඩුස් යවන ක්‍රමය.
දෙවෙනි ගුඩුස් යවන ක්‍රමය බබාව වාට පුළුවන් මෙන්න මේ විදිහට වගේ පපුවට හේතු කරගන්න. හේතු කරගන්න අර වගේම බෙල්ල එක පැත්තකට බෙල්ල මෙහෙම නෙමෙයි බෙල්ල මෙහෙම පැත්තකට තියෙන්න ඕනි බබාගේ. එයාගේ පස්ස පැත්තට සපෝට් එක මේ විදිහට දීලා ඒත් උඩු අතට මෙහෙම අත ගන්න පුළුවන්. ගොඩාක් තද කරන්න එපා. සාමාන්‍ය පරිදි තද කරලා උඩු අතට මෙන්න මේ විදිහට අත ගන්න පුළුවන්. ඒ දෙවෙනි ක්‍රමය. තුන්වෙනි ක්‍රමය නම් හරිම පහසු ක්‍රමයක්. මේක තමයි තුන්වෙනි ක්‍රමය තමයි මම ගොඩාක් වෙලාවට මගේ බබාගේ ගුඩුස් යවන ක්‍රමය විදිහට භාවිතා කරේ. බබාව මෙන්න මේ විදිහට ඉඳව ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති. මේ විදිහට ඉඳවගෙන එයාගේ බෙල්ලට සපෝට් එක දීලා මෙන්න මේ විදිහට වාගේ ඇඟිලි වලින් පොඩි තෙරපුමක් මෙහෙම ඔබන්න එපා මෙහෙම ඔබන්න එපා මේ චූටි බබෙක් අලුත් ඉපදිච්ච බබෙක් එහෙම ඔබන්නේ නැහැ මේ යාන්තම් මේ චූටි තෙරපුමක් එයාගේ බණ්ඩියට හොඳටම ප්‍රමාණවත් මේ ගුඩුස් එක යවා ගන්න මෙන්න මෙහෙම ගුඩුස් එක යවන එක තමයි තුන්වෙනි ක්‍රමය. හතරවෙනි එක අපේ බබා රෑ අඬන්න ගත්තාම මෙන්න මේ විදිහට තියා ගන්නවට වඩා මම හතරවෙනි ක්‍රමය තමයි භාවිතා කරේ. එයාව මෙන්න මේ විදිහට මේක ගොඩාක්ම ලේසි කකුලක් දානකොට මෙන්න මේ විදිහට කකුලක් දාලා බබාව මෙන්න මේ විදිහට ඔයාට නිදි කරව ගන්න පුළුවන්. ඔයාගේ ඔඩොක්කුවේ බබාගේ බෙල්ලට සපෝට් කරන්න වාගේ එක අතක් බබාගේ ඔළුවට මෙන්න මෙහෙම තියාගන්න. තියාගෙන එයාව උඩු අතට අත ගන්න. මෙයාට හැමම නිින්ද යනවා. එතකොට මෙහෙම අරගෙන ඔයාලට ඇඳෙන් තියන්න පුළුවන්. නැත්නම් කොට්ටකින් තියන්න පුළුවන්. මේක තමයි හතරවෙනි ක්‍රමය. මේක බබා ලොකු වෙනකන් උනත් පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක්. සමහරක් වෙලාවට බබාලා මේ අර උඩු අතට ඉන්න එකට එච්චරම කැමති උනේ නැහැ. අපේ බබා කැමති උනේ නැහැ. එයාට මම ගොඩක්ම යූස් කරේ ඉඳවලා මෙහෙම ප්‍රෙස් කරලා අරින එකයි. එයාව මෙන්න මේ විදිහට තියාගෙන ගුඩුස් එක යවන ක්‍රමයයි තමයි භාවිතා කරේ. මෙන්න මේ ටික තමයි බර්පින් ටෙක්නික්ස් විදිහට මම අද ඔයගලන්ට කියලා දෙන්න යන ටෙක්නික්ස් ටික. මේ ටික ෆොලෝ කරන්න. මොකද විශේෂයෙන්ම අලුත් ඉපදිච්ච බබෙක්ට මේ ගුඩුස් යැවීම හරිම වැදගත්. දැන් යාලට හැම කිරි වේලකට සාමාන්‍යයෙන් පැය දෙකෙන් දෙකට අපි කිරි දෙනවනේ බබාලට. එතකොට මේ හැම කිරි වේලකටම කලින් එකපාරක් ගුඩුස් එකක් තියෙනවද හිර වෙලා තියෙනවද කියලා බලලා ඔයා කිරි දෙන්න පටන් ගන්න. කිරි දුන්නට පස්සේ ගුඩුස් එකක් යවන්න. ඊට අමතරව මේ ටමි ටයිම් කියන එකත් ඔයාලට පුළුවන් නම් අලුත් ඉපදිච්ච බබෙක්ට සාමාන්‍ය දවසට එකපාරක් හරි ටමි ටයිම් දෙන්න. ඒකත් පුංචි බබාට පහසුවක් වෙනවා. එයාලා ඉඳ ගන්න ගත්තට පස්සේ නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉඳ ගන්නකොට බඩ නැමිනකොට ගුඩුස් එක යනවා ඔටෝමැටිකලි. හැබැයි ඉඳ ගන්න වයස වෙනකන් සමහර බබාලා මාස 5න් ඉඳ ගන්නවා, සමහර බබාලා මාස 6න් 7න් ඒ වගේ ඉඳ ගන්න. එතකොට ඒ කාලය වෙනකම්ම මේ ගුඩුස් යැවීම සහ පැත්තර නිදි කිරීම අඛණ්ඩව සිද්ධ කරන්න. මොකද ඒක ඉතාමත් වැදගත්. කිරි හිර වුණොතින් එහෙම වුණොතින් බබාගේ කිරි පෙනහළු වලට ගිහිල්ලා බබාට හුස්ම ගැනීම අපහසුතාවය වෙලා බබාව නැති වෙන්න උනත් පුළුවන්. ඉතින් ඒ හන්දා එහෙම වෙච්ච අවස්ථා ඕන තරම් තියෙනවා. ඔයගොල්ලෝ ආටිකල්ස් වල කියවලා ඇති, නිවුස් වලට දැකලා ඇති. ඉතින් ඒ හන්දා ඒ බබාට හරියට හරි ක්‍රමයට ගුඩුස් යැවීම ඉතාමත් වැදගත්. ඒ වගේම මේ වීඩියෝ එකෙන් මට කතා කරන්න ඕන වුණා සාමාන්‍යයෙන් අලුතෙන් ඉපදිච්ච බබාලා ඉන්න ගෙවල් වල නම් මේක සුලභව දකින්න පුළුවන් කාරණාවක්. බබා හවස් වෙනකොට එකම වෙලාවකදී දින පතා අඬන්න ගන්න එක. මොන දේ කරත් අපිට නලව ගන්න බැරි විදිහට බබා අඬනවා. අපේ බබාටත් ඒක වුණා. සති 2ක් විතර යනකම් බබා එක දිගට එක වෙලාවක එයා ගොඩාක් රැය වෙලා තමයි අඬන්න ගන්නේ. 9 10 වගේ වෙනකොට අඬන්න පටන් ගන්නවා. 12 විතර වෙනකන් එකාසීරුව දිගටම අඬනවා. ඉතින් මම බබාව අරගෙන ගියා අපේ පීඩියට්‍රිෂියන් ડોක්ටර් ගාවට, බබාගේ විශේෂඥ ළමා වෛද්‍යවරයා ගාවට. ඉතින් එතකොට ડોක්ටර් කිව්වේ අර ගුඩුස් යැවීම හරියට සිද්ධ වෙන්නේ නැතිකොට එයාගේ බඩේ වාතය ඉතුරු වෙනවා.
උදේ ඉඳන් රෑ වෙනකන් එයා බොන කිරිවේල් වල වාතය එහෙම්ම එකතු වෙලා එයාට රෑ වෙනකොට ඒක බඩ පුරව දාලා වගේ අපහසුතාවයක් එනවා. ඉතින් ඒ හින්දා තමයි ඒ බබා අපේ බබා අඬන්න පටන් ගන්නෙ මේ වෙලාවට කියලා. ඒ වගේම කොලික් කියන තත්වයක් බබලට තියෙනවා. කොලික් කියන තත්වයක් මේකට එක හේතුවක් කියලා කිව්ව මේ ඇඬීමට. ඒ කියන්නේ දැන් බබා අපේ බඩේ ඉන්නකොට එයා පොඩි ඉඩ ප්‍රමාණයක ඉන්නේ. එයා චූටි. ඒ හින්දා එයාගේ ඇඟේ දැන් එළියට ආවට පස්සේ තමයි බඩවැලවල් හරියට ක්‍රමානුකූලව හැදෙන්නේ. ඉතින් මේ බඩ වැලවල් දිග ඇරිලා ඒ හැදෙනකොටත් එයාට යම්කිසි සියුම් වේදනාවක් දැනෙනවා. ඉතින් මෙයාගේ එකම මාධ්‍ය අපිට sannivedanaya කරන ඇඬීම හින්දා මෙයා අඬලා තමයි යාගේ වේදනාව අපිට කියන්නේ. ඉතින් ඒ හින්දා ඒ වෙලාවේ නම් ડોක්ටර් මට පොඩි ඩ්‍රොප් එකක් දුන්නා. ඔයාලටත් නිතරම බබා අඬනවා නම් ඒ කියන්නේ නලවම ගන්න බැරි තත්වයක නම් ඔබ ඉන්නේ. ඒ ඩ්‍රොප් එක යූස් කරන්න පුළුවන්. ඒකේ නම නම් මට දාන්න බෑ. මොකද වෛද්‍ය නිර්දේශය නැතුව ඒක භාවිත කරන එක නුසුදුසුයි. හැබැයි මම මේක කියන්නේ ඔයාලට එහෙම දෙයක් තියෙනවා. බබා දිගටම අඬනවා නම් බබාව නලවම ගන්න බැරි නම් ඔබට ડોක්ටර් කෙනෙක් හරහා ඒ සිරප් එක බබාට ලබා දෙන්න පුළුවන්. ඒක ළමයාට සහනයක් වෙනවා. අපේ බබාට දුන්නා. ඊට පස්සේ ඉඳන් බබා ඇඬුවේ නැහැ. ඒ වගේම තමයි ටමි ටයිම්. ඒ වෙනකම් මේ මගේ පළවෙනි බබා හින්දා මම ටමි ටයිම් කරේ නැහැ. මට බය හින්දා. එයාගේ හුස්ම හිට වෙයි එහෙම හින්දා මේ හැබැයි සති දෙකෙන් පස්සේ ડોක්ටර් කිව්වට පස්සේ නම් මම ටමි ටයිම් කරන්න ගත්තා. ටමි ටයිම් කරනකොටත් එයාගේ ඇඬීම මම හිතනවා නතර වෙන්න එක හේතුවක් ටමි ටයිම් එකක් කියලා. මොකද ඉතුරු වෙලා තියෙන වාතය ටමි ටයිම් එකේදී බඩ මෙහෙම තද වෙනකොට පිට වෙලා යන හින්දා. ඉතින් මම හිතනවා ඔයගලන්ට වැදගත් වෙයි කියලා මේ කරුණු කාරණා ටික. මොකද අලුතෙන්ම ඉපදිච්ච බබෙක්. ඒ කියන්නේ පළවෙනි බබා නම් මේ දේවල් සමහරක් වෙලාවට ඔයාලට අත්දැකීම් නැහැ. මම මගේ ගෙදර පළවෙනියා. ඉතින් එතකොට අපේ ගෙදරටත් මේ බබාව අලුත් අත්දැකීමක්. ඒ හන්දා ගෙදර අය දැන් ඉස්සර වගේ නෙමෙයි. ටිකක් ඉතින් හැමදේම වෙනස්නේ. ටෙක්නික්ස් වෙනස්, දේවල් කරන විදිහ වෙනස්. ඉතින් ඒ හින්දා මම හිතනවා වීඩියෝ එක ඔයගලන්ට ලොකු උදව්වක් වෙයි කියලා. හරි එහෙනම් අපි බලමු ඊළඟට මොනවාද breast feeding techniques කියලා. හරි. ඉතින් ඊළඟට අපි කතා කරන්න යන්නේ කිරි දීමේ techniques මොනවාද කියන එක ගැන. බබෙක්ට කිරි දීම වැදගත් වෙන්නේයි කියලා මුලින්ම කතා කරමු. බබාට මාස 6ක් යනකම් එයාගේ ප්‍රධාන ආහාර වෙන්නේ මව් කිරි පමණයි. ඉතින් දරුවාට අවශ්‍ය කරන සියලුම ප්‍රතිශක්තිකරණය, එයාට අවශ්‍ය කරන සියලුම පෝෂණය මේ මාස 6 කාලය තුලදී දරුවා ලබා ගන්නේ අම්මගේ කිරි හරහා. ඉතින් සමහරක් වෙලාවට අම්මලා කියනවා අනේ කිරි තිබ්බේ නැහැ, කිරි මදි එහෙම කියලා. දීර්ඝ කාලීනව රෝගී තත්ත්වයන්ගෙන් පෙළෙන අය ඇරෙන්න අනිත් සියලුම දෙනාට කිරි නිපදවීමේ ක්‍රියාවලිය ක්‍රමානුකූල කරගන්න හැකියාව තියෙනවා තමන්ගේ මනසෙන් ඇති කරන සිතුවිලි වලින්. අපි සිතන සිතුවිලි වලින් අපිට මේ කිරි දීමේ ක්‍රියාවලිය ක්‍රමානුකූල කරගන්න පුළුවන්. මොකද මේක හෝමෝන සමග ඇතිවෙන ක්‍රියාවලියක් හින්දා. ඉතින් අපි හොඳට හිතන්න ඕනේ හැම වෙලාවෙම අපිට කිරි තියෙනවා කියන එක. ඒක මනසට දුන්නාම කිරි නිපද වෙන්න අවශ්‍ය කරන හෝමෝන් එක අපේ ඇඟෙන් නිකුත් වෙනවා. එතකොට වාගේ කිරි නිපදවීමේ ක්‍රියාවලිය ක්‍රමානුකූල වෙනවා. හැබැයි ඔයා මට කිරි නෑ කියලා හිතුවොත් මනසට යන්නේ කිරි නෑ කියන සංඥාව. එතකොට එයා කිරි නිපදවීමේ හෝමෝනය අඩු කරනවා. ඉතින් ඔයාට කිරි නැති වෙලාම යනවා. ඉතින් ඒ හන්දා හැමතිස්සෙම පොසිටිව් තින්කින් එක මේ කිරි දීමේදී ඉතාමත් වැදගත්. ඒ ඇරෙන්න ඔයාට හිතෙනවා නම් මුල් දවස් ටිකේ ඔයාට පම්ප් කරලවත් ගන්න තරම් කිරි නැහැ කියලා හොඳම දේ ඔයා ගෙදෙට්ට වෙලා බල ඉන්නේ නැතුව ඔයාගේ විශේෂඥ වෛද්‍යවරයාව හමු වෙන එක. එතකොට එතුමා කියයි ඔබ මොකද ඊළඟට කරන්න ඕනේ කියලා. මොකද ඔබ ගෙදර කිරි නැතුවද කියන්නේ බබා හරියට කිරි බොන්නෙත් නැහැ, ඔයාට කිරි හරියට එරෙන්නෙත් නැති වුණොත් ඒකට ගත යුතු පෙති වර්ග තියෙනවා. ඒකත් එතකොට එතුමා නිර්දේශ කරයි. එහෙම නැතුව ගෙදෙට්ට වෙලා හිටියොත් එකක් බබා අඬනවා බඩකින්නේ. ඔයා ස්ට්‍රෙස් වෙනවා අනිත් පැත්තෙන්. අනිත් එක බබාට උණ ගැනලා බබා කහ වෙලා ආපහු බබාව ස්පිරිතාලේ ගෙන යන්න තියෙන ප්‍රවණතාවය වැඩි වෙනවා. ඉතින් මේ කිරි දීම ඉතාමත් වැදගත්. ඔහේ කිරි දීම නෙමෙයි හරි ටෙක්නික් එකකට කිරි දීම තමයි ඉතාමත්ම වැදගත්. ඉතින් මේක මම ඔයගලන්ට රූපරාමු හරහා කොහොමද මේ හරි ටෙක්නික්ස් ටික කියන එක ගැන කතා කරන්න හිතුවා. එහෙනම් අපි බලමු මොනවාද මේ ටෙක්නික්ස් ටික කොහොමද බබෙට හරි විදිහට කිරි දෙන්නේ කියන එක ගැන.
මේ පින්තූරේ පේන විදිහට මෙන්න මේ විදිහට තමයි ඔයා බබාව පීයුරට සම්බන්ධ කරගන්න ඕනේ. තන පුඩුව සහිත කොටස මුලින්ම උඩට උස්සලා තමයි බබාගේ මුඛය ඇතුළට දාන්න ඕනේ. මුඛය ඇතුළට දැම්ම එක හරිද කියලා බලන්න පුළුවන් ඔයගලන්ට අන්තිම පින්තූරයෙන් හරි පොසිෂන් එකට හරි ටෙක්නික් එකට ඔයා ඒක ඇතුල් කරලා තියෙනවා නම් ඔයාගේ පියයුරේ කළු පැහැති වටේ කොටසක් තියෙන ඒ කොටසත් සම්පූර්ණයෙන්ම වගේ බබාගේ කට ඇතුළට ගිහිල්ලා තියෙන්න ඕනේ. ඒක තමයි හරි ටෙක්නික් එක බබාට කිරි දීමේදී භාවිතා කරන්න ඕන. ඉතින් හරියට බලන්න නිපල් එක විතරක් ඔයා දුන්නොත් එහෙම නිපල් එක තුවාල වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාට ඊළඟ කිරි වේලේදී ප්‍රශ්න ඇති වෙනවා. ඒ කියන්නේ වගේ නිපල් එක තුවාල වෙලා තියෙනකොට ඔයාට ආපහු කිරි දෙන්න බෑ. ඔයාට පේන කෙනවනේ. ඒ හන්දා අර විදිහට දුන්නොත් ඔයාගේ නිපල් එක තුවාල වෙන්නේ මොකොත් නැහැ. දැන් අපි කතා කරමු breast feeding positions මොනවද කියන එක. මේකේ මම commonly කතා කරලා තිනවා breast feeding positions 4ක්. පළවෙනි එක ඔයගලන්ට පේනවා cross cradle කියලා. ඒක තමයි සාමාන්‍යයෙන් දැන් hospital එකේ සොයිස hospital එකේ අපි discharge කරන්න කලින් අපි පොඩ්ඩක් ඩෙමෝ කරලා පෙන්නන්න ඕනේ අපි බබාට කිරි දෙන විදිහ. ඒ ඩෙමෝ එක හරි ගියොත් තමයි අපිව ටිකට් කපන්නේ. සොයිස් හොස්පිටල් එකට ගියා ඉන්නවා නම් ඒගොල්ලෝ දන්නවා ඒ සම්බන්ධයෙන්. එතකොට මේ ක්‍රොස් ක්‍රැඩල් කියන ක්‍රමය තමයි හොස්පිටල් එකේ අපිට කියලා දෙන ක්‍රමය. එක පියයුරකින් එක අතකින් පියයුර අල්ල ගන්නවා අනිත් අතින් බබාව අල්ල ගන්නවා. මෙන්න මේ ක්‍රමය තමයි ක්‍රොස් ක්‍රැඩල් කියලා කියන්නේ. ඊට පස්සේ ක්‍රැඩල් කියලා කියන්නේ නම් අපි සාමාන්‍යයෙන් බබා නලවන විදිහට අත් දෙකෙන්ම බබාව අල්ල ගන්නවා. පියයුර අල්ලගන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා ඔයාලට පේනවා ඇති ඉන්වර්ටඩ් සයිඩ් ලයින් කියලා ක්‍රමයක්. මේ නිදාගෙන කිරි දීමේ ක්‍රමයක්. මේ නිදාගෙන කිරි දෙන ක්‍රමයේදී බබා ඔයාගේ පැත්තට නෙමෙයි නිදාගන්නේ ඔයාගේ අනිත් පැත්තට. ඒ කියන්නේ ඔයාගේ කකුල් තියෙන පැත්තට තියෙන්නේ බබාගේ හිස. ඔයාගේ ඔළුවෙන් එළියට තමයි බබාගේ කකුල් දෙක තියෙන්නේ. ඊළඟ ක්‍රමය සාමාන්‍යයෙන් ඔයාලා ඇඳක වගේ කිරි දෙනකොට හේතු වෙලා කිරි දෙන්න පුළුවන් ක්‍රමයක්. සයිඩ් ලයින් ක්‍රැඩල් කියලා කියන්නේ. මෙන්න මේ විදිහටත් ඔයාලට කිරි දෙන්න පුළුවන්. හැබැයි මම නිර්දේශ කරන්නේ ඔයාලට යන්න පුළුවන් නම් අර ක්‍රොස් ක්‍රැඩල් කියන ක්‍රමයට ඔයාට හොඳට බබාව පියයුරට සම්බන්ධ කරගන්න පුළුවන්. බබාව හොඳින් අල්ල ගන්න පුළුවන්. මේක තමයි හොස්පිටල්ස් වලත් ඔයගලන්ට නිර්දේශ කරන ක්‍රමය වෙන්නේ. ඉතින් මම හිතනවා හොඳ අයිඩියා එකක් හම්බ වෙන්න ඇති කියලා ඔයගලන්ට මේ සම්බන්ධයෙන්. ඉතින් මම හිතනවා අද මේ කතා කරපු මාතෘකා දෙකම ඔයගලන්ගේ ජීවිතේට ඉතාමත් වැදගත් මාතෘකා දෙකක්. මොකද බබෙක් හම්බ වෙච්ච ගමන් දරුවාට මොනදී නැතත් අත්‍යවශ්‍යම කළ යුතු කාරණා දෙකක් ගැන තමයි අපි අද කතා කරේ. ඉතින් මම හිතනවා යම්කිසි දැනුමක් ඔයගලන්ට ලැබෙන්නේ නැති කියලා මේ වීඩියෝ එක තව කෙනෙක් එක්ක ෂෙයා කරගන්න සුදුසුයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් ෂෙයා කරන්න, ලයික් කරන්න. ඒ වගේම ඔයා අලුතින් මගේ channel එක බලන කෙනෙක් නම් ඔයාලට පුළුවන් පාඩන වීඩියෝස් ටිකක් බලලා හොඳයි කියලා හිතෙනවා නම් channel එකේ වැදගත් දෙයක් කරනවා කියලා හිතෙනවා නම් subscribe button එකත් ඔබාගෙන යන්න. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. bye bye.